ආයුබෝවන් channel එකත් එක්ක එකතු වෙලා ඉන්න හැම දෙනාටම අපි අද seafood fried rice එකක් හදානේ fried rice එක හදද්දි බත් එක හරියට හදා ගන්න ඕනේ ඒ නිසා අපි සාමාන්‍යයෙන් බතක් වදි ලුණු දාන්නේ නැහැ ඒ උනාට මේ බත් එක වදි ලුණු ටිකක් එකතු කර ගන්න වෙනවා බත් එක තැම්බති තෙල් මම එකතු කරා ලුණු කුඩු තෙල් මෙසැනි භාගයක් වගේ රම්පි කොලයක් දෙකක් කෑලි දෙකක් කුරුඳු පොත්තක් එනසල් කරලා මේ ටික දාලා බත් එක ගොඩාක් තඹ ගන්න වෙනද වතුර තියනටට පොඩි ප්‍රමාණයක් අඩුවෙන් තියලා බත් එක තඹ ගන්න තෙල් ටිකකුත් එකතු කරන නිසා හොඳට තැම්බේ මේ තියෙන මම මේ විදිහට තඹ ගත්ත බත් එක ඊළඟට අපිට ලුණු කුඩු සීනි තව මිරිස් කෑලි ගම් මිරිස් කුඩු අවශ්‍ය වුණොත් තක්කාලි සෝස් ඊළඟට මම ඉස්සෝ මාළු අරන් තිනවා තව ඔයාලට මේකට දැල්ලු ගන්න පුළුවන් මට ඇත්තටම දැල්ලු හොයාගන්න බැරි වුණා නිසා ඉස්සෝ මේ තියෙන කෙලවල් මාළු ටුනා ෆිෂ් එක ඒ දෙකට හොඳට මම සෝයා සෝස් ගම් මිරිස් කුඩු ලුණු කුඩු දාලා මිශ්‍ර කරගත්ත සුපුරුදු පරිදි වැඩි විස්තර ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ තියෙනවා ඊළඟට මේ කැරට් මේ වගේ දිගට ලස්සනට කපා ගන්න ලුණු කොළ ඉඟුරු සුදු ලුණු බිත්තර සෝයා සෝස් තව මම ලුණු ටිකක් මේ විදිහට කපලා ෆ්‍රයි කරලා දාගන්න තියාගන්නවා මම ඒක අවශ්‍ය නැහැ එකතු කරගන්න මම ඒක හදන වෙලාවට පැහැදිලි කරන්නම් මේ දේවල් ටික තමයි අවශ්‍ය වෙන්නේ ඊළඟට මම මේ විදිහට pan එකක් පැතලි pan එකක් ගන්න තෙල් ටික එතකොට අවශ්‍ය වෙන්නේ අනිත් එක ඔක්කොම ටික එකට ෆ්‍රයි කරගන්න බලා මම අද මෙතන දෙන්නෙකුට වගේ ෆ්‍රයිඩ් රයිස් එක හදන්නේ මේ විදිහට ඉස්සෝ ටිකක් මාළු ටික මේ විදිහට දිගට කපා ගන්න පොඩියට දිගට කපා ගන්න මේ මාළු ටිකත් මේ විදිහට දාලා ෆ්‍රයි කර ගන්න ඕන මේ වගේ හොඳට තෙලෙන් ෆ්‍රයි කර ගන්න එතකොට තමයි ෆ්‍රයිඩ් රයිස් එක ගොඩක් රස මේ විදිහට මම පොඩි වෙලාවක් වහගෙන ඇතුළ තැම්බෙන්නත් ඕන නිසා එතකොට මේ ටික වෙලාවකට පස්සේ ඒ පැත්ත ෆ්‍රයි වෙලා තිනවා ඊළඟට හැමිට අනිත් පැත්ත හරව ගන්න මේ විදිහට දෙපැත්ත හරව හරව මේ ඉස්සෝ ටිකත් මාළු ටිකත් ෆ්‍රයි කර ගන්න ඕන එයා දැල්ලු එකතු කර ගන්නවා නම් ඒත් මේ විදිහට ඉස්සෝ මැරිනේට් කරා වගේ මැරිනේට් කරගෙන ගොඩක් වෙලා තියා ගන්න ඕනේ නැහැ බත් එක තැම්බෙන කමගේ මැරිනේට් කරගත්ත මැදි ඒත් මේ විදිහට ෆ්‍රයි කර ගන්න ඕන දැල්ලු ටිකත් ඔයා අද නම් මගේ වීඩියෝ එකක් පළවෙනි වතාවට බලන්නේ ආයුබෝවන් කියලා ගොඩාක් ආදරෙන් පිළිගන්නවා තාම channel එක subscribe කරලා නැත්නම් channel එක subscribe කරොත් ඔයාලට මං ඉදිරියේදී දාන වීඩියෝ ඉක්මනින් බලා ගන්න පුළුවන් වේවි දැන් හරි මේ බලන්න අපේ ඉස්සෝ ටික මාළු ටික හොඳට ෆ්‍රයි වෙලා තියෙනවා මේ බලන්න පොඩි තෙල් ප්‍රමාණයකින් මේ තෙල් ටික ඉතුරු වෙලා තිනවා මේ වෙලාවේ ඔයාලට අවශ්‍ය නම් මම අර කලින් පෙන්නන ලුණු ටිකත් ෆ්‍රයි කර ගන්න පුළුවන් එතකොට ෆ්‍රයිඩ් රයිස් එක අන්තිමට එකතු කරන්න පුළුවන් ලුණු වලට කැමති කෙනෙක් ඉන්නවනම් ඊළඟට මම බිත්තර මම දෙන්නෙකුටනේ හදන්නේ බිත්තර දෙකක් අරගත්තා අරගෙන මේ විදිහට බිත්තර දෙකක් මේ විදිහට තෙල් දැම්මේ නැහැ තෙල් පොඩි පොඩ්ඩක් දාගත්තා පෑන් එකේ ගෑවෙන තරමට වගේ දාලා මේකට ලුණු කුඩු ගම් මිරිස් කුඩු පොඩ්ඩක් දාලා රසano එකතු කරගන්න පොඩි ප්‍රමාණයක් දාලා මේ විදිහට හොඳට ෆ්‍රයි කරගන්න මේ වගේ එතකොට මෙහෙම ෆ්‍රයිඩ් රයිස් එක ඩිරෙක්ට් දාලා ෆ්‍රයි කරගත්තොත් ගොඩාක් තෙල් උරා ගන්නවා මේ බිත්තර වලට එතකොට තෙල් රස විතරයි ඇත්තටම හරි රසක් කියන්නේ නැහැ ඒ නිසා විදිහට කරගන්න ඊළඟට මම තව සෝස් එකක් හදා ගන්නවා මෙතන සෝයා සෝස් මම තේ හැඳි දෙකක් එකතු කරා ඊළඟට මිරිස් කෑලි තේ හැඳි දෙකහමාරක් වගේ එකතු කරා මේ මිරිස් කෑලි හැම ඔයාලගේ රසානු එකතු කරගන්න එකතු කරලා මේ දෙක මිශ්‍ර කරගන්න මේ විදිහට හොඳට මිශ්‍ර කරගෙන ඊළඟට තක්කාලි සෝස් ටිකක් එකතු කරා තේ හැඳි එකක් එකහමාරක් වගේ එකතු කරගත්තා තව ඊළඟට එකතු කරගන්නා මම සීනි මේ ටිකත් මිශ්‍ර කරගෙන සීනි සීනි තේ හැඳක් වගේ එකතු කරගන්න මේ මිරිස් ටික කැලි මිරිස් එක්ක මේ දේවල් එක්ක සීනි මිශ්‍ර වුණාම වෙනම ටේස්ට් එකක් තියෙනවා නැත්තම් ෆ්‍රයිඩ් රයිස් එකට ගොඩාක් රසයි මේ විදිහට මේ සෝස් එක හදාගෙන ෆ්‍රයිඩ් රයිස් එකට එකතු කරලා ඔයා හදලා බලන්න ආයිත් ෆ්‍රයිඩ් රයිස් එක හදන්න මේ විදිහටම හදයි ඊළඟට මම ඔයිස්ටර් සෝස් ටිකක් එකතු කරා ඔයිස්ටර් සෝස් තේ හැඳක් වගේ වගව තියෙනම් එකතු කරන්න මට කලින් ප්‍රමාණවල පෙන්නන්නත් බැරි වුණා මේ විදිහට සෝස් එක හදලා මම පැත්තකින් තියාගත්තා ඊළඟට තෙල් පොඩි ප්‍රමාණයක් මේ විදිහට
දාගෙන ඊළඟට බටර් පොඩ්ඩක් විතර අවශ්‍ය අත්‍යවශ්‍ය නැහැ වතෙල් වලින් හදනවා නම් එමත් හදන්න පුළුවන් මම බටර් ටික විතර ඊළඟට ඉඟුරු සුදු ලුණු පේස්ට් එක දාලා මේ විදිහට ෆ්‍රයි කරගන්න ගොඩාක් ෆ්‍රයි කරගන්න එපා গোল্ডන් කලර් එකක් වගේ ආවම හරි මම වඩ වෙනනම් මෙන්න මේ වගේ මෙන්න මේ වගේ ප්‍රමාණයක් આવොත් හරි ඊට වැඩිය ෆ්‍රයි කරගන්න එපා කර වෙලා යයි පිටරසක්කේ මේ විදිහට ආව ගමන් ඉක්මනට අපි කලින් ෆ්‍රයි කරගත්ත මාළු ටික දාගන්න දාලා මේ විදිහට ෆ්‍රයි කරගන්න මේ විදිහට මාළු ටික ෆ්‍රයි වෙත් ටික වෙලාවක් ෆ්‍රයි කරගන්න මේ ඉඟුරු සුදු ලුණු ටික මේ තෙල් එකේ මොකද ෆ්‍රයිඩ් රයිස් එක උණුවෙන්ම කන්න ඕන අපි එතකොට තමයි ගොඩක් රස සීෆුඩ් රයිස් ෆ්‍රයිඩ් රයිස් එක විශේෂයෙන්ම දැන් හරි ඒ ටිකත් හොඳට මේ ටික හොඳට ෆ්‍රයි වෙන්න දෙන්න ටික වෙලාවක් ඊළඟට අපි හදාගත්ත බිත්තර ටික මම එකතු කරා බිත්තර ටිකත් එකතු කරලා ඒ ටිකත් පොඩි වෙලාවක් මිශ්‍ර කරලා මේ වගේ බිත්තර ටිකත් හොඳට මිශ්‍ර කරගන්න මේ වෙලාවේදී හොඳ සුවඳක් එනවා මේ විදිහට මේ ටික ෆ්‍රයි වෙද්දි ඊළඟට මේ විදිහට පොඩි වෙලාවක් ෆ්‍රයි කරගත්තම හරි මේ දේවල් ඔක්කොම කලින් ෆ්‍රයි කරගනිපුවානේ ඊළඟට මම එකතු කරගන්නවා කැරට් ටික කැරට් මේ වෙජිටබල්ස් වැඩිය ෆ්‍රයි කරන්න අවශ්‍ය නැහැ සීෆුඩ් රයිස් එක මේ විදිහට දිගට කපා ගත්තම ටිකක් අමුවට වගේ හැපෙන තුනම තමයි රස මේ විදිහට ඒක නිසා මම මේ කැරට්ස් ටික වෙජිටබල්ස් එකතු කරනවා කැමති දෙයක් එකතු කරන්න පුළුවන් පොඩියට කපලා මේ කැරට් ගොඩ දෙනේ ක්‍රයිසයකද ජනවාරින් කැරට් ලීක්ස් අවශ්‍යයි කියලා අනිවාර්යෙන් එකතු කරන අනිවාර්ය නැහැ ඇත්තටම මොන හරි වෙජිටබල්ස් එකතු කරාම මේ අපේ ආහාරය සමබල වෙනවා ඒ නිසා වෙජිටබල්ස් ටිකක් එකතු කරගන්න ඊළඟට මම හදාගත්ත සෝස් එක එකතු කර සෝස් එක තුළ හොඳට ෆ්‍රයි කරගන්න මේ වෙලාවේදී රස බලලා අවශ්‍ය නම් ලුණු ටිකක් එකතු කරන්න ඟට ලුණු කොළ ටික එකතු කරලා ඉක්මනටම ලුණු කොළ ටික නම් ෆ්‍රයි කරගන්නේ නැහැ ලුණු කොළත් එක්කම රයිස් එකත් එකතු කරන්න තඹගත රයිස් එක එකතු කරලා හොඳට මේ දේවල් ටික මෙහෙම රයිස් එකත් එක්ක ෆ්‍රයි කරගන්න ලුණු කොළ ටික එතකොට ගොඩාක් රසයි මේ වගේ හොඳට ටික වෙලාවක් හොඳට ෆ්‍රයි කරගන්න ඕන ෆ්‍රයිඩ් රයිස් එකනේ රයිස් එකත් පොඩි වෙලාවක් ෆ්‍රයි වෙන්න ඕන ඒක නිසා ඔයා කලින් ලුණු ටිකක් බැදගත්තනම් මේ වෙලාවේදී ඒ ලුණු ටිකත් එකතු කරන්න මෙතනදී මේ විදිහට හොඳට ෆ්‍රයි කරගන්න මේ වලන් ටික වෙලාවක් ෆ්‍රයි කරගත්තම ලස්සන කලර් එකක් එනවා මේ විදිහට මේ තියෙන්නේ අපි හදාගත්ත රයිස් එක බලන්න ඇත්තටම ගොඩක් ලස්සනයි වගේම හොඳ සුවඳක් එනවා උණුනේම කන්න ඕන ගොඩාක් රසයි මේක කැමති නම් මේ විදිහටම මේ දේවල් ටිකත් එක්ක කන්න පුළුවන් මොකද අපි සැරට සෝස් එකත් මේකටම එකතු කරා ඒ නිසා බලන්න ලස්සන පාටක් තියෙනවා කැමති නම් ටොමැටෝ සෝස් ටිකක් එක්ක කන්න පුළුවන් ඇත්තටම ගොඩාක් රසයි මම තව ක්‍රැබ්ස් ටිකක් ෆ්‍රයි කරලා තෙම්පරාදුවක් හදාගත්තා ඒකත් එකතු කරා ඒ දේවල් එක මේ වගේ පිපිඤ්ඤ වගේ දෙයක් එකතු කර ගන්නවා නම් ගොඩාක් හොඳයි මොකද මේ දේවල් උෂ්ණ අධික කැම ඒ දේවල් එක පිපිඤ්ඤ කියන්නේ ඇඟ සිසිල් කරන ආහාරයක් ඒ වගේ ඔයාලා නිතරම කෑම හදද්දි සමබල ආහාර වේලක් හදන්න මම හිතනවා මේ බලන්නේ ගොඩාක් ගෘහණියන් එයාලා ඒ දේ ගැනත් අනිවාර්යෙන් හිතට ගන්න කෑම හදද්දි පෝෂ්‍යදායි ආහාර වේලක් හදන්න රස වගේම ගුණය ගැනත් හිතන්න ගොඩාක් ස්තුති වීඩියෝ රසවත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු